ආය බෝවන් අපි ඇමරිකාවේ YouTube channel එක සාදරයෙන් පිළිගන්න අද චන්ද්‍රානේ මේ මොනවද හදන්නේ කියලා අහලා බල මොනවද හදන්න ඉතාලි අද මං හදන්නේ ඉතාලි මේ ඉන්නවා උඟ දෙනෙක්ගේ මේ ආරාධනාවක් තියෙනවා එක්ලස් හදන්න කියලා ඒකම අපිට කමෙන්ට් කරලා තියෙනවා යාළුව ස්පැනිෂ් රයිස් එකක් හදන්න කියලා මිස්ට පුළුවන් දෙයක ඉදිරියේදී අපිට සපයන් ඔව් ඒක මං ඊළඟ මේ රෙසිපි එක කරන වෙලාවට මම ඒ ගැන කියලා දෙන්න අදට අපි මේක පටන් ගමු මොනවාද ඒකට අවශ්‍ය වෙන බඩු බටර් ග්‍රෑම් 100යි ලුණු ස්වල්පයි සීනි තේ හැන්දක් බිත්තර තුනක් පිටි ග්‍රෑම් 110ක් වතුර කෝප්ප එකක් දැන් මේ අවශ්‍ය බඩු ටික මේ ටික තමයි ඕන වෙන්නේ නේද ඔව් ඊට පස්සේ අපි පළවෙනි එක මොනවද කරන්නේ ඊට පස්සේ බාජනයක් ලිපේ තියලා ඒකට වතුර කෝප්පෙ දානවා අඬු කෝප්පයක් නේද ඔව් දැන් ලිප පත්තු කරගන්න ඒකට ලුණු සහ සීනි ටික එක කරන්න වතුර එක රත් වෙනකන් ඉන්න ඕනේ නෑ ඒක ප්‍රශ්නයක් නැහැ දැන් වතුර ටික උතුරවන්න හරි දැන් වතුර එක උතුරනවා නේද ඔව් දැන් අපි දානවා මේ බටර් එක මේකට බටර් එක හොඳට දිය වෙන්න ඕනේ මොකද වෙන්නේ දැන් මේක බටර් එකයි වතුරයි හොඳට මිශ්‍ර වෙලා උතුරනවා ඊගවට අපි මේ පිටි දාන්න ඕනේ එකපාරම මේ වතුර එකට එකපාරම හලන්න ඕනේ ඊට පස්සේ හොඳට ඇඳි ගන්න ඕනේ ගින්දර අඩු කර ගන්න ඕනේ නේ පොඩ්ඩක් ගින්දර අඩු කළා දැන් විප්ප නිවලා මේක හොඳට නිවෙනකන් ඇඳි ගන්න ඕනේ දැන් බලන්න මේක කොහෙවත් ගෑවෙන්නේ නැතුව එක ගුලියට එන්න ඕනේ එතකොට තමයි හරි නමුත් මේක නිවෙන්න අරින්න ඕනේ හොඳට මේක හැදුවට පස්සේ ඇලෙන්නේ නැති වෙන්න සාස්පානේ තියෙන්න ඕනේ දැන් මේක හරි ඒක හොඳට නිවිලා නේද නෑ නිවිලා අපි මේක තව ගහන්න තියෙනවා බිත්තර දාලා ඒක නිසා මම මැෂින් එකට දානවා මේක ටිකක් අමාරුයි ගහන්න මට ඒකින්ද මැෂින් එකට දානවා දැන් මිශ්‍රණය නිවිලා තියෙන්නේ හොඳටම ඒක නිසා අපි බිත්තරය බැගින් දමමින් හොඳට ගහ ගන්න ඕන මේක. ඉතින් එක එක බිත්තරය දාන්නේ. හොඳට මිශ්‍රණය අර දැවටෙන්නේ නැති වෙනකන් ගහන්න ඕනේ. ගෑවෙන්නේ නැති වෙනකන්. අපේ ගහන්න ඕන ගොඩක් වෙලා ගහන්න ඕන. ගොඩක් අමාරු. මැෂින් එකේ කරනවා නම් කොච්චර වෙලා කරන්නද? මෙන්න මේක විනාඩි 5ක් විතර ගෙවුණොත් ඇති. මැෂින් එක. මේක ගැහෙනකොට මේ අනිත් පිටරේ දාන්න ඕනේ. තුන්වෙනි බිත්තරේ දාන්න යනවා නැවතත් ගහන්න හොඳට දැන් හොඳට ගැහිලා තියෙන්නේ මම දැන් මේ මැෂින් එක ඔෆ් කළා මේක ඇරලා ගන්න යන්නේ දැන් මගේ මේ බෝල් එක ටිකක් ලොකුයි හුඟක් පිටි දාලා අනන එකක් මම මෙහෙම බොහොම පොඩ්ඩයි දාලා තියෙන්නේ මම මේ ප්‍රමාණයට මේක ලොකු ඇඩි මම දැන් එක්ලෑස් ටික හදන්න යන්නේ ඔයා ඔය මේ අවන් එක පොඩ්ඩක් මේව කරන්න 350ට ඔව් ප්‍රීහීට් කරන්න මේ අයිසිං ගන්න එකට තමයි මම මේක දාගන්නේ
එක්ලෑස් ටික හදන්න යන්නේ. ඔගොල්ලෝ බලන්න මං කොහොමද හදන්නේ කියලා. නොසල් එක දාන්නේ නැහැ. නෑ නොසල් එක දාන්නේ. ඕක පිපෙනකට ලොකු වෙනවා නේද? ඔව්. දැන් අපි මේ බිත්තර කහමන්ති ගන්නේකට ගන්න. ඕගලන්ට දන්නේ නැති දෙයක් කියන්නද? මේ මිස් තමයි. මෙයන් දැන් මගේ මදර් ඉන් ලෝ. දැන් අවුරුදු 30ක් වෙනවා මෙයත් එක්ක මං ඉන්නේ. මේ මම මදර් ඉන් ලෝ කෙනෙක් වගේ නේ මට සලකන්නේ තමන්ගේ දුව වගේ. ඇත්තටම එයාට ගොඩක් මං ආදරේ. කියන්න වචන නැහැ එයාගෙන. අපට හොඳට සලකනවා. අවුරුදු 30 30 කිසිම වෙනස්කමක් මට කරලා නැහැ. මං ඒ අතින් හරි වාසනාවන්තයි. මගේ අවන් එක ප්‍රීහීට් කරලා තියෙන්නේ. අපි මේක දාමු. ඒක ගෝල්ඩන් බ්‍රවුන් වගේ වෙනකොට ලිපෙන් බා ගන්න ඕනේ. කොච්චර මේ කොච්චර වෙලා තියන්න ඕනද? ඒක දැන් එක එක කෙනාගේ අවන්ස් වල හැටියට තියන්න ඕනේ. අපේ දෙකයි සමහර ඒ වගේ විනාඩි 20ක් ඒ වගේ දෙකයි 20ක් විතර අපිට බලන්න පුළුවන් නේ. ඔව්. දැන් ඒ ක්ලාස් එක හරි ගිහිල්ලා තියෙන්නේ. අස්සන් දෙවිලා තියෙනවා. ඔව්. ඊට පස්සේ මොකද්ද කරන්නේ? දැන් මේක හොඳට නිවෙන්න ආරින්න ඕනේ. දැන් බලන්න මේක ලස්සනට බ්‍රවුන් වෙලා තියෙනවා. දැන් අපි මේක හොඳට නිවිලා දැන් තමයි මේක අයිසින් කරන්න ඕනේ. දැන් අපි අයිසින් එක හදමු බලන්න. අයිසින් ග්‍රෑම් 100ක් විතර ගත්තේ. බටර් ග්‍රෑම් 50ක් විතර දානවා. දාලා දැන් මම බීටර් එකෙන් මෙන්න මිස් කරන්න ඕනේ. දැන් මේක ගැහිලා තියෙන්නේ. මේකට වැල්ලා තියෙන භාගයක් විතර දානවා. දැන් මේ ගානට අයිසින් එක හදාගන්න. දුවල පුතාලා කැමති නම් චොක්ලට් දාලා මේක කවලම් කරලා හදන්න පුළුවන්. චොක්ලට් පවුඩර් ටිකක් දාලා අයිසින් ටිකක් අඩුවෙන් දාලා මේක මිශ්‍ර කරගෙන චොක්ලට් වලින් දාගන්න. අපේ ගෙදර මේ අපේ ළමයි නම් කවුරුත් කැමති නෑ චොක්ලට් කන්න. ඒක නිසා මම මේ බටර් අයිසින් වලින් තමයි හදන්නේ. දැන් බලන්න මං හද නැහැ. මේ එක්ලෑස් වල මෙහෙම පැලිලා වගේ තියෙනවා. මම දැන් සිරින්ජ් එකට මේ අයිසින් පුරවා ගත්තා. ඊට පස්සේ ඒක වහනවා. දැන් මේ අර මල තියෙන නසල එක තමයි මම පාවිච්චි කරන්නේ. ඒකෙන් මේකට අපි මෙහෙම පුරවනවා. මෙහෙම මැදින් පැලුවොත් මෙහෙම මෙහෙම තියන්න පුළුවන්. ඔයාලට කැමති විදිහකට මේක පුරවා ගන්න පුළුවන්. දැන් ඔක එක්ලෑස්නේ. එක්ලෑස්ට අමතර මේක ඇතුළට මොනහට අපිට දාන්න පුළුවන්ද? ඔව්. මේක අපි එක්ලෑස් මේ හදලා තින්නේ. අපි දැන් අපි හිතමු මේකට අපි මොනහරි මිරිස්සට ෂෝටිට් එකක් වගේ හදාගන්න ඕනේ නම් මේකම හදලා මේකේ ඇතුළට මස් පුරවන්න පුළුවන්. එහෙම නැත්නම් ඉස්සෝ වගේ දෙයක් ලස්සනට තියලා කොත්තමල්ලි කෝලයක් හරි තියලා ඩෙකරේට් කරලා ගන්න පුළුවන්. ක්ලෑස් වලට
ආයිසින් සුග දාලත් හදාන්න පුළුවන් මේ වික් ක්‍රීම් ටිකක් දාලා ලස්සනට හදාගන්නත් පුළුවන් මම කරන්නද ආ ඔයා කරන්න වික් ක්‍රීම් එක මම මොනවා ගත්තා එහෙම දාන්න පුළුවන් නේ ආයිසින් සුග නැතුව අපිට වික් ක්‍රීම් දාන්න පුළුවන් නැත් පුළුවන් දැන් මෙහෙම ලස්සනයි දැන් ඔයාලට කැමති නම් ආයිසින් සුග දාලා හරි වික් ක්‍රීම් ටිකක් දාලා හරි කලර් කළා හරි Tamanda කැමති විදිහකට හදන්න පුළුවන්. මේක කාලා බලන්න. දැන් කාලා බලන්න. එහෙනම් ඉතින් අදට සමු ගන්නවා බලන්න රසද කියලා ඉස්සෙල්ලාම. මම රසයි.